Hi guys, welcome to our YouTube channel. Hi guys. මොකක්ද කරන්නේ මේ? ඔයාලා දන්නවනේ මොනවද කියලා? ඔයාලා දන්නවනේ මොනවද කියලා? නෑ. මේ තමයි රාමෙන්. රාමෙන්. නෑ රාමෙන්. රාමෙන්. අද අපි කරන්නේ ෆුඩ් චැලෙන්ජ් එක. මේ පාර මොකක්ද කරන්නේ? මේ අපිට තියෙන ಜಾති දෙකකින් හැබැයි. ಜಾති sorry. ಜಾති දෙකකින්. මේ දෙක අපි මේ දැන් කරන්න යන්නේ දෙකම එකට වෙන වෙනම හදාගෙන half and half කන්න. මේක hot chicken දන්නේ මොනවද කියලා බලමුකෝ හදලා. බලමු. ඊට පස්සේ ඉරිලා. බලමු. දැන් මොනවද අපි කරන්නේ? වතුර දෙකක් තියලා තියෙනවා. ඒ දෙකක් තියෙන්නේ. අපිට ಜಾති දෙකෙන් තියෙන්නේ. දෙකම තියෙන්නේ. ඒ නිසා එකක් මේකට දාලා එකක් මේකට දානවා. ඊට පස්සේ අපි වෙනම චිකන් දෙකට දාමු. මොනවද කරන්නේ? ඔතන කියලා තියෙනවා. තමයි ගිමයි නේද? ඔබ කම නූඩල්ස් එකක් දාන්න. අත්මුන් ටික. ඕ මේ තියෙන්නේ දැවිල්ල එක මේකට කද? අයියෝ. යා බැටරි ඩොල් කියන. මේක වෙන්න තෝ කියන විදිහට දැවිල්ල මේක එන මොන හරි සෝස් එකක් තියෙනවා. මේක තියෙනවා හරි දැවිල්ල වගේ තමයි මේක තියෙන්නේ. ෆ්ලෙක්ස් කියලා තියෙන මොන හරි මම දන්නේ. මේක මොනවද? ඒක තියෙන්නේ රජන නූඩල්ස් එක. හැබැයි ඒකේ තියෙන ෆ්ලේවර් එක තමයි වෙනස්. ඒකට ඒකස් මේ මොන හරි තියෙනවා වෙනස් දෙයක්. ඒක ෆ්ලේක්ස් කියලා තියෙනවා මේක. මේකෙම ඒ දෙක වෙන වෙනම තියෙන බලමුකෝ අපි මොකක්ද දැවිලි කියලා පස්සේ කියමු. දැන් මේකට දාන්න තිබුණු ටිකක් මොනවද? අන්න දැන් අපි මේක කම්බල ඔක්කොම කරලා ඉවරයි. නේද? ඊට පස්සේ දැන් මොනවද දාන්නේ? කද්දි සෝස් එකක්. ඕම කරලා. ඉන්න කළු පාටයි එක. දැන් ඉතරයි තියෙන්නේ. මේක අනිත් එකට දාන්න. ගාලා මේක අනන්නේ. දැන් රිපෝන් කරන්න ඕනේ. නෑ ඒකට ඕන කරන්න. දානවා මේ විදියට. කළු පාටයි. මේක මම ඕන් කරනවා. අයියෝ ඕන කරන්නද? ඒක ලියලා තිබුණේ ඒවා. බලමු මොකද්ද වෙනසක් තියෙනවද දන්නේ. මටත් සෝස් එකක් දෙන්න. මොකොත් කෑලි බෑලි හැබැයි නෑ. සෝස් එකක් විතරයි. අර චුටි පැකට් එක. ඒක දානවා. පස්සේ මේකට දානවා ෆ්ලෙක්ස්. දැන් මේකේ තියෙනවා කාගේ දෙයක් සේසම් සීඩ් ඒ තවමනවාද අර සුෂි හදන මොනවාද කොළද මන්ද ඔය මගේ කාවේ තුම දාලා එනවා දැන් අපි හදාගත්තා. මේ තියෙන්නේ අනිත් මේක hot chicken මේක අනිත් හරි මේ තියෙන්නේ උණු වතුර අපේ චැලෙන්ජ් එක තමයි උණු වතුර මේ කාලේ බොනවා උණු වතුර විතරයි. හරිද? උණු වතුර විතරයි
කාලේ ඉවර වුණාට පස්සේ තමයි කූල් වතුර බොන්න පුළුවන්. හරිනේ? හැබැයි ඉවර වෙනකන් ඔක්කොම කන්න ඕනේ. හරිද? මට මාමයිට් ගඳක් එන්නේ. ඔබෙන් ඇයි? මම තොලපෙත් ඇයි? කන්න බෑ. බෑ මගේ තොලපෙල්ල තියෙන්නේ. අම්මෝ කන්න බෑ. මේ පිස්සු ගෑම අම්මන්දා. හිතුවට වඩා සරයි. මේ සැර දාලා තියෙන්නේ. මේ රිස්කුටුනේ තියෙන උඩ කතා කරන්නත් බෑ. අතරම සරයි තමා. දැවිල්ල. මගේ තොලපෙල්ල කන්න බෑ. මේක රස නැහැනේ එතකොට කන්න බෑ නිකන් දැවිල්ල මෙන්න එතකොට පපොත් දැවිල්ල ගන්න මම ඒක තමයි කියන්නේ මම එකයි කෑවේ මෙච්චර සරයි කියලා සරයි මෙච්චර සරයි කියලා හිතුවා මේක දැක්කම වෙන්නේ නැහැ එහෙම සරයි කියලා ආන්තු මොනවද කියන්නේ මම එල්ලතර බොනවා බබා ඉවර මම කරන්න කන් දෙකක් කසන නම් බෑ ඈ ඔක්කොම ඉවර කරන්න ඕනේ වතුර බොනවා නම් බොන්න නුවතුර ඉතින් අනේ රහන් නැත අතර මේ කවුදන්නේ මේ හදන්නේ මේ අනිත් මට දැන් මේක දැන් වැඩි දැන් මම මොකද මට සාධාරණයක් නැද්ද අල්ලතර වොන්නේ නෝ මල්ලේඩා අයෝ කියන්නේ පට්ටේ දෙවිල්ලන්නේ දාඩියක් දානවා මේ සීතලේ මේක මාරු හදලා දෙන්න රෙස්ටොරන්ට් එකේ ඉතින් ආයි මට නම් රහක් ඉන්නේ ඇත්තටම මේ පැණි රහක් එනවා ඇති මහලා මේක මර කියලා දුම් පිට වෙනවා මම තොලේ වදින්න තියෙන ගන්නේ මුත් පැලිලා තියෙන්නේ ආදරනවා වහල් ගන්නේ මේ දැවිල්ල කන්න මට කන්න බෑ කියනවා මොනවද වරන්න බෑ කෝල් පොඩි බලන්න කොහොමද බෑ මේක රහයි මොකක්ද මනේ මේක කරන්න බෑ කන්න බෑ උණු වෙන කොහොමද කන්න බෑ දැන් ටිකක් නෙවිලා තුල දෙවිල්ල අනෝ කන්න බෑ ආ ඒක අපන්න පුළුවන් ඕක අන්න නෑ ගොටුත් ඇවිල්ලා ඕනේ ගොටුත් ඇවිල්ලා වෙන්න අමාරුයි කනවා දැන් මොකටද බලන්න බලන්න මොනවද කරනවද ඉතින් ඇස්සර පේනවද දිවිසන කඳු
වතුර බිව්වම හැබැයි දැවිලා වැඩි. සීනි කන්න වෙනවා දැන්. lagi dulu kan gitu. ඔක්කොම challenge බාරගත්තා මම කරන්නේ නෑ. Nah, itu mana kan dulu? Mau Nah, kan? dulu. Mau kayak gitu mau? Mau sama David kan nih? මම ගන්නෑ. Nah, David David kan nih. ආ. බබා. Dia mau ya? Mau kan dulu? එහෙනම් අපි යනවා. දැන් සීනි ටිකක් කන්න යනවා. try කරලා බලන්න ඔයාලා ගොඩාක් ඔයාලට thank you. අපිව subscribe කරලා නැති අය subscribe කරන්න. වීඩියෝ share කරන්න. පිස්සු වැඩ තමයි. bell icon එක click කරන්න. bye. යනවා. සීනි කන්න යනවා. ආයෙ වීඩියෝ එකකින් හම්බෙමු. ciao.